දවස අපේ විශ්වවිද්‍යාලයේ නීති පීඨයට නම් සෑහෙන විශේෂ දවසක්. ඉතින් අද අපේ කැම්පස් එකේ ලෙවල් මැච් එක දවස. ඇත්තටම අවුරුදු එක සැරයක් සිද්ධ වෙන වැඩේ පටන් ගන්නවා. අපි ගොඩාක් පාසලෙන් බලාගෙන ඉන්නේ ඉන්නවා. මොකද අපිට ඇත්තටම අලුත්ම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් අපේ කොල්ලෝ ටිකයි කෙල්ලෝ ටිකයි කොල්ලොන්ගෙනුයි කෙල්ලන්ගෙනුයි මිශ්‍ර කණ්ඩායමක් හදාගෙන කණ්ඩායම් හතරකට බෙදිලා පාට හතරක් අනුව කණ්ඩායම් හතරකට බෙදිලා අපි ක්‍රිකට් මැච් එකක් ගහනවා. ඉතින් අද තියෙන්නේ ෆස්ට් ඉයර්ස් ලගේ ක්‍රිකට් මැච් එක. අපි දැන් යමු කට්ටියගෙන් අදහස් විමසන්න. කෝමියෝ ටික මගේ බ්ලොග් එකට හායි කියන්න. අනිවාර්යයෙන්ම මම මඟෙන්ද මේ යම්මත් පල්ලන්නේ කෝමියෝ. රතු කෝමිය තමයි දිනන්නේ. කෝමිය රතු කෝමිය තමයි දිනන්නේ ගැම්මක් කල්ලන්නේ රතු කෝමියෝ. ජය වේවා රතු කෝමියට. ජය වේවා. ෆේස් පේන්ටිං කරගෙන මට මේ ගැන මොනවද කියන්න තියෙන්නේ තුම්මුල්ලේ රතු කූඹි තමයි දිනන්නේ අම්මෝ අම්මෝ ඔගොල්ල මොනවාද අදහස් ඔයගොල්ල දිනනවද මොකද්ද හිතන්නේ ළමයි හායි කියන්න මේ අපේ ටීම් එක මේක දෙන්නේ කට්ටිය කෝටශිර වීඩියෝ ටිකක් පෙන්න මේ අපේ කෙල්ලෝ ටික ලෑස්ති වෙලා ඉන්නවා සුම්මෝ සුම්මෝ ගහන්න එදිනේ
පිටනේට ගියාට පස්සේ අපි පිල් හතරටම හරියට විනාඩි 10ක් දුන්නා අපිට දීලා තියෙන කලස් වලට අනුව බෙදලා තියෙන හවුසස් ටික සරස ගන්න. ඉතින් අපි මේ කඩිමුඩියේ ඒකත් කරලා ඊට පස්සේ මෙතන ආරම්භ කරද්දී පොඩි කතා දෙක තුනක් තිබ්බා. පොඩි ඉන්ස්ට්‍රක්ෂන්ස් වගේක් අපිට දුන්නා කොහොමද මැච් එක වෙන්න ඕනේ කියලා. එතන තමයි දැන් අපි මේ ඉන්නේ. මැච් එක. ඉතින් ඒකෙදි තමයි අපේ තිබිච්ච ආගන්තුක හැඟීම් වෙනස් වෙලා අපි බැච් එක අතරේ ආදරේ සෙනෙහස වර්ධනය වෙලා ලොකු බැඳීමක් ඇති වුණා. ලෙවල් මැච් එක කියන්නේ මට අනුව පිට්ටනිය ඇතුලේ ගහන තවත් එක ක්‍රිකට් මැච් එකක් නෙවෙයි. මේක පිට්ටනියෙන් එළිය තමයි ලොකුම මැච් එක තිබුණේ. අපිට ඒක හොඳටම පේනවා අද. ඔයාලා මේ ඔයාලට පේනවා ඇතිනේ ඉතින් හරීම ආකර්ෂණීය නම් ටිකක් තමයි අපේ පිල් හතරටම අපි දාගෙන තිබ්බේ. බැට් කරන්නේ ගොලකරියෝ මණ්ඩම් දෙකටම සුබ පතනවා. තමන්ගේ උපරිමයෙන් Thank you.
පොඩ්ඩක් ඔව් ප්‍රීති කහනා ස්කන්ධය මේ ප්‍රබල සමාජිකයාට කැහිල්ලක් හේතුවෙන් ඔහුගේ පිතිකරන දුර්වලතාවයට හේතුව කැහිල්ලක් හොඳයි මල්ලී බොහොම ස්තුතියි සම්බන්ධ වුණාට ඒත් සමගම අපි පසුගිය අර තරග සංඛ්‍යා පාරම්පරික ක්‍රීඩා ආයතනයේ වයිට් පැටිය ප්‍රධාන මිනිසුරුතුමාගේ සංඥාව ඒ සමගින් ප්‍රීති කහනා කණ්ඩායමේ ප්‍රබලම සාමාජිකයා පසුද ආවේගයෙන් ප්‍රියද රාගාරයන් සමුදිත වෙන්න පාරක් ගැලගෙන ඉතාම හොඳ පන්දුවක් තනුපිට ඒවගේම පසුද තමාගේ කුඩා කාලයේ සිහිපත් කරමින් කුඩක් ගැන සිටින ඒක අමත බව කොහොම හරි අන්තිමට මම හිටියේ කහපාට කණ්ඩායමේ ගහබර කණ්ඩායමේ නම ප්‍රීති කහනාස්. ඉතින් අපි ප්‍රීති කහනාස්ලට අපිට අන්තිම කියන්නේ අපිට තුන්වෙනි ස්ථානය තමයි හම්බුනේ. ඉතින් අපිට මැච් එක තිබ්බේ බ්ලූ මැන්ටල් කට්ටියත් එක්ක. එතනින් ප්‍රීති කහනාස්ලට තුන්වන ස්ථානය හම්බුණා. කමක් නැහැ ඉතින්නේ. තුන්වෙනි ස්ථානය හරි හම්බුණානේ. ඉතින් ඒකත් සතුටුයි. දෙදස් විසිතුන අවුරුද්දේ ලෙවල් මැච් එක වින් කරේ අපේ කොලකරියෝ ටික කංග්‍රැජුලේෂන්ස්. ඔන්න ඉතින් ඊළඟට සුපුරුදු පරිදි අපේ සීනියස්ලා ටික අපේ ෆස්ට් ඉයර්ස්ලත් එක්කලා මැච් එකක් ගහනවා. ඉතින් ඇත්තටම මේක අර ඇත්තටම ලකුණු බලලා එහෙම ගහපු මැච් එකක් නෙමේ. එහෙම බැලුවොත් නම් ඉතින් මේක ලෝක වාර්තාවකටත් යනවා. මොකද මේකේ සීනියර්ස්ලා 100,000 ගාණක් ඉඳලා 100,000 ගාණකට වෙනකන් ලකුණු ගත්තා. ඉතින් ඇත්තටම මේක අපි තවත් සතුටු වෙන්න අපි කරපු එක මැච් එකක්. ඉතින් මෙන්න මෙහෙම තමයි හවස් වෙද්දී ලෙවල් මැච් එක ඉවර වුණේ. ඉතින් දැන් අපි මේ අපේ ජිම් පැවිදි වෙන්න කිස්සරහා හැමෝම කණ්ඩායම් හතරම එකතු වෙලා ඉන්නවා ත්‍යාග ප්‍රදානෝත්සවයට. ඉතින් මෙතන තැයි ගොඩක් හම්බුණා දිනපු කණ්ඩායමට. ඊට පස්සේ
තව තව හොඳම ක්‍රීඩකයා කවුද, ඒ වගේම හොඳම චියරින් ගෲප් එක, හොඳම බීම් එක හැදුවේ කවුද, ඔය වගේ දේවල් තේරුවා. ඉතින් ඒ වටත් කට්ටිය මේගොල්ලන්ට පේන නැති එක එක්කෙනව තේරෙනවා. පොඩි පොඩි තෑගි ඇත්තටම හම්බුණා. ඉතින් ඊළඟට ඇත්තටම කියන්න ඕනේ එදා දවස ඇත්තටම අපි ගොඩක් සතුටු වුණා. මොකද නීති පීඨේ කිව්වාම ඉතින් හැමෝම දන්නවා ගොඩක් වැඩ ගොඩයි. ඉතින් ඒ නිසා සයිමන් ස්ට්‍රෙස් ඒ වගේ මේත් එක ඊළඟ මාසේ අපිට එක්සෑම් එක එනවා. ඉතින් ඒ නිසා ලොකු ස්ට්‍රෙස් එකකින් අපි හිටියේ හැමෝම වගේ. හැබැයි දැන් අපි ගැන හිතලා සීනියර්ස්ලා මේ වගේ දෙයක් ලෑසි කරනවා කියන එකම ඇත්තටම අපිට ලොකු දෙයක්. ඉතින් අර තිබිච්ච ස්ට්‍රෙස් එක ඔක්කොම මෙතනින් අපිට යවා ගන්න පුළුවන් වුණා. පොඩි වෙලාවකට හරි අපේ හිත නිදහස් වුණා. අපිට සතුටින් ඉන්න අවස්ථාවක් ලබා දුන්නට සීනියර්ස්ලා හැමෝටම ගොඩක් ස්තුති කියන්න ඕනේ මේ වෙලාවේ. ඇත්තටම එදා දවස අමතක නොවන දවසක් කැම්පස් ජීවිතේ. මොකද ජීවිතේටම එකපාරයි අපි ෆස්ට් ඉයර්ස්ලා විදිහට ඉන්නේ. ඊට පස්සේ ඊළඟ අවුරුද්දේ අපි තමයි ෆස්ට් පිට පස්සේ එන ජූනියර් බැච් එකට අපි තමයි ලෑස්ති කරන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ අවස්ථාව අපිට ජීවිතේ එකම එක වතාවක් විඳින්න හම්බෙන අවස්ථාවක්. ඉතින් ඒ අවස්ථාවට සහභාගී වෙන්න ලැබුණට ගොඩාක් ගොඩාක් සතුටුයි. මේ නිර්මාල් මල්ලි හරි අන්තිමට ඩීජේහකින් හැමෝම එකතු වෙලා නටලා තමයි එදා දවස අපි අවසන් කරේ. ඉතින් හරිම සතුටුයි මේ එක්ස්පීරියන්ස් එක ඕගොල්ලොත් එක්කත් බෙදා ගන්න මට ලැබුණට. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ හැමෝමත් මේක බලලා සතුටු වේවි කියලා. ඉතින් තවත් ලස්සන වීඩියෝස් වලට මාව subscribe කරන්න අමතක කරන්න එපා. එතකන් bye bye.